කවුද උඹ? කවුද උඹ? යනි උඹේ ස්වරූපය හරි. යනි උඹේ ස්වරූපය හරි. මොනවද ලංකාවේ කරගෙන ඉන්නේ? ලෙඩ කරනවා බං, අපි මිනිස්සු ලෙඩ කරනවා, අපි බිල්ලට ගත්තේ. අපි බිලි ගන්න මිනිස්සු. අපි බිලි ගන්න මිනිස්සු. බිලි ගන්න මිනිස්සු. අපි යනකොට උන්නුත් අපිත් එක්ක යන්න ඕනේ. උන්නුත් අපිත් එක්ක යන්න ඕනේ. කොහෙද? යන්න ඕනේ. කොහෙටද? අපි යන තැනටමයි. කොහෙටද උඹලා යන්නේ? අපි යනවා. ඇයි ඉතින් උඹ අපි යවන්නේ කොහෙටද? ඔව්. වෙන කොහෙටද ඉතින්? වෙන කොහෙටද ඉතින්? අපායට, නිරයට, නිරයට, අන්ධකාර ලංකාව මතර, ලංකාව මතර, ලංකාව මතර, ලංකාව මතර, අතහැර බලන්න, අතහැර බලන්න. අපසිකෝ අපදෝ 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 ජේසුස් වහන්සේගේ මේ බලය. අපදෝ අපසිකෝ අපසිකෝ අප්පච්චි ගිය බලයක්, අප්පච්චි ගිහලා ඉවරයි. අප්පච්චි ගිහලා ඉවරයි. අපසිකෝ අපදෝ ලංකාව කෑවා. අපදෝ අතහැරපන්, අතහැරපන්. ලංකාව අතහැරපන්, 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 අතහැරපන් උඹලා ඔක්කොම. උඹලා ඔක්කොම අද ඉවරයි. අද යන්න වෙනවා. අද යන්න වෙනවා. බලපන් ගින්නේ නෑනේ ස්වර්ගෙ. අපි යන්නේ නෑ කියන්න බෑ ස්වර්ගෙන් ගින්නේ නෑනේ බලපන්. ලංකාවට ගින්නේ නෑනේ. අපි යන්නේ. බලපන් ගින්නේ නෑනේ ස්වර්ගෙ. අපසිකෝ සෙම රෝග ඇති කරපු, සෙම රෝග ඇති කරපු, සෙම රෝග ඇති කරපු ඔක්කොම පිට වෙන්න ඕනේ. ජේසුස් වහන්සේ ඉදිරියේ ලංකාව අතහැරලා දැන ගාවා. ජේසුස් අතාරින්න උඹ යන්න නැත්තම් උඹ යන්න නැත්තම් අතාරින්න නැත්තම් අතාරින්නේ යන්න නැත්තම් කියන්නේ යන්න නැත්තම් කියන්නේ කොහෙද? කොහෙද? උඹට යන්න දෙන්නේ නෑ. කොහෙටද? උඹට යන්න දෙන්නේ නෑ. කොහෙවත් යන්න දෙන්නේ නෑ. අපි යනවා බං ලංකාව වටේ දැන්. ළඟදී යනවා ලංකාව වටේම. ලංකාව වටේම යනවා. ලංකාව වටේම. දිනාසයි මේක ගෙනියන්න බා. මේක ගෙනියන්න බා. අම්මෝ මේක ගෙනියන්න බා. අම්මෝ මේක ගෙනියන්න බා. මේක ගෙනියන්න බා. මේක ලංකාව ලංකාව වටේම යනවා. ලංකාව වටේම ගියේ. ලංකාව වටේම අපි යනවා හත් දෙනා. අපි හත් දෙනා ලංකාව වටේම යනවා. ඔබ දැනගනි. ඔබ දැනගනි. ලංකාව වටේම දැන් යනවා. යන්න සූදානම් වෙලා තියෙන්නේ. උඹලව කොහෙවත් ඉන්න දෙන්නේ නෑ. කොහෙවත් ඉන්න දෙන්නේ නෑ. ලංකාව වටේම යනවා දැන්. ලංකාව වටේම යනවා. ජේසුස් වහන්සේගේ ලේවල බලයෙන්. ජේසුස් වහන්සේගේ ලේවල බලයෙන්. ලේවල බලයෙන්. අතහැරපන්. අතහැරපන් ලංකාව. අතහැරපන්. ඔබ කියන දේ ඔබ කියන දේ අහන්නද කියන්නේ? පිට වෙයා, පිට වෙයා, පිට වෙයා. දැන් පිට දැන් පිට දැන් පිට ලංකාව අතහැරපන්. ලංකාව දැන් අතහැර. පලයන් මගේ දරුණු මිනි පලයන්. කවුද ඒ දේවදූත? ඒ දූතයෝ ටික පේනවද? එන්නේ උඹලා ගෙනියන්න ඇවිල්ලා තියෙන්නේ. උඹලා ගෙනියන්න ඇවිල්ලා තියෙන්නේ මිකායල්. මිකායල් ඇතුළු සේන ආර්කේන්ජල්. ආර්කේන්ජල් ඔක්කොම. ඌ අද මේ වටේ සැරිසරනවා. අද ඌ වටේ සැරිසරනවා. ඇයි? ඇයි? මං ආපු හින්දා සැරිසරන්නේ. ස්වාමීනි ස්වාමීනි ඔක්කොම දෙනා අල්ලගෙන හිටියා. ඔක්කොම දෙනා අල්ලගෙන හිටියා. දේශපාලන නායකයෝ, දේශපාලන නායකයෝ, දේශපාලන නායකයෝ, ආගමික නායකයෝ, ඔක්කොම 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 වෙනස්. ඔක්කොම වෙනස් වෙන්න. මගේ ඔක්කොම නිදහස් වෙන්න ඕනේ වෙනවා. ඔව් නිදහස් වෙන්න ඕනේ. නිදහස් වෙන්න ඕනේ ඔක්කොම. ඒ ඔක්කොම ඔබ පාවිච්චි කරපු මාව ගෙනියන්න බයන්නේ. ඔව්. අන්න දූතයා ඇවිල්ලා තියෙනවා ඔබ ගෙනියන්න. ඔබ ගෙනියන්න දූතයා ඇවිල්ලා තියෙනවා අන්න. අන්න දූතයා ඇවිල්ලා තියෙනවා. දැන් පිට. ගෙනියලා නිරේට දානවා. දැන් පිට වෙන්න. දැන් පිට වෙන්න. ඔබ නිරේට දාන්න යන්නේ. අද මේ ලංකාව අයිති ඉවරයි. ලංකාව අයිති ඉවරයි. ඔබ දාන්න යන්නේ නිරේට දැන්. මේ කවුරුත් ඕනේ අපි යනවා. පිට බෑ. නිරේට අපි යනවා. පිට බෑ. ඔබ තමයි මෝඩ කරලා තියෙන්නේ ඔක්කොම. ඔබ තමයි මෝඩ කරලා තියෙන්නේ. අතෑරියට පස්සේ තවත් මොනවද ලංකාව අල්ලන්නේ? අතෑරියට පස්සේ තවත් මොනවද ලංකාව අල්ලන්නේ? අතෑරියට පස්සේ තවත් මොනවද ලංකාව අල්ලන්නේ? කියපන්. මොකද්ද ඔබට තියෙන තවත් අය? තවත් අයිතිය මොකද්ද? මොකද්ද අයිතිය තියෙන්නේ තවත්? ලංකාව අතෑරියට පස්සේ. ලංකාව අතෑරියට පස්සේ. නමස්කාර කරන තැන්. මට නමස්කාර කරන තැන්. වැසෙන්න ඕනේ ඔක්කොම. ස්වාමීනි නමස්කාර නැති වෙන්න ඕනේ. මිනිස්සුන්ගේ ආත්මික ඇස් කන් විවර කරන්න ස්වාමීනි. ස්වාමීනි මිනිස්සුන්ගේ ආත්මික ඇස් කන් විවර කරන්න. රූප නමස්කාරය යන්ත්‍ර මන්ත්‍ර දේ විදේශ නැති වෙන්න ඕනේ. කට්ටඩි බල, හූනියක් බල, සියල්ල හූනියක් ලංකාවේ ස්වර්ගෙන් වැටිච්ච ශාප ලද්දා. අද තව දවසේ ලැජ්ජ කරපන්. තව ලැජ්ජ කරපන්. බැනපන්. බැනපන්. ලැජ්ජ කරපන්. දැන් ශුද්ධාත්මන් වහන්සේ මේ දේශයට ඇද යන්නේ. සැනසිලි කාරකන් වහන්සේ. ඒ සැනසිලි කාරකන් වහන්සේ මේ දේශයට අන්තිම වර්ෂාව වෙන්න යන්නේ. ඒ සැනසිලි කාරකන් වහන්සේ දෙවියන් වහන්සේගේ ආත්මය, දෙවියන් වහන්සේගේ ආත්මය මේ දේශයට එන්න යන්නේ අතකට ප්ලෑනින් අත් දෙකට ඒවා ඔක්කොම ඔක්කොම පිට වෙන්න යනවා කියලා. කියපන් ලංකාව යනවා කියලා. ලංකාව යනවා කියලා. ලංකාව නිදහස් වෙන්න ඕනේ. අපි යාඥා කරන්නේ ඒකටයි. මේ ලංකාව වටේ යන්නේ ඒකටයි. මේ ලංකාව නිදහස් වෙන්න ඕනේ කියලා. හරි බං හරි බං හරි. උඹලා නිදහස් කරගන්න උඹලා රටනේ. ඔව්. උඹලගේ ලංකාවනේ. තියාගන්න උඹලගේ ලංකාව අපිට ඕනේ. උඹ එනකොට දෙයක් නෑ. ඒකුත් වැඩක් නෑනේ. උඹලා ලංකාවනේ ඕනේ. උඹට අනිත් රටවල විනාශ කරන්න බෑ. ඔය හැම උඹට වැඩක් නෑ. ඉන්දියාවට. ඒක උඹට වැඩක් නෑ. ඒක මට වැඩක් තියෙන ලෝකෙ. උඹට වැඩක් නෑ. දෙවියන් වහන්සේගේ වචනේ කියන්නේ ලංකාවට යාඥා කරන ලංකාවට යාඥා කරන ලංකාව විතරක් නෑ, අපි ලෝකෙටත් යාඥා කරනවා. අපි ලෝකෙ සිටීමටත් යාඥා කරනවා. ඒක ගේන්නද? ඒකත් ගේන්නද? ගෙනාවත්. ඇයි? ඇයි? ලංකාව විනාශ කරන්න. ඔබට බෑ බං ඒව කරන්න. ඔබ දැනගනි ජේසුස් වහන්සේ මේ ලංකාව අත ගාලා ඉවරයි.